තවත් ඔපරේටර් ආකාරයක් මේක. දැන් ඔයාලා මේක ගැන දන්නවා පොඩ්ඩක්. ඉන්ක්‍රිමන්ට් එකේදී එහෙම කතා කරා. සාමාන්‍යයෙන් අපි මේ විදිහට දාගෙන කතා කරා plus equal to කියලා ගත්තොත් එහෙනම් මේකේ meaning එක කියලා කිව්වා a සමානයි a ධන 2 කියන එක. ඊට පස්සේ මම කිව්වා මේක එක තැනක මම පැහැදිලි කරා මේවා අපිට පාවිච්චි ගන්න පුළුවන් කියලා a multiply by 2 equal 4 කියලා ගත්තොත් එහෙම a සමානයි a වැඩි කිරීම 4 කියන එක තමයි meaning එනවා කියලා කිව්වේ. එතකොට ඒ වගේ අපිට පාවිච්චි ගන්න පුළුවන් එකතු කිරීමට අඩු කිරීමට ගුණ කිරීමට බෙදීමට මේ කියන ඕනම දෙයකට පාවිච්චි ගන්න පුළුවන්. එතකොට එයා සිද්ධ කරන්නේ අපි සරලව මේ විදිහට example එකක් ගත්තොත් plus equal to කියලා ඒ වගේම minus equal to කියලා multiply equal to කියලා ඒ වගේම division equal to කියලා මේ දෙක ගන්න පුළුවන්. එතකොට මෙතන කරලා තියෙන්නේ මොකද්ද? අර කියලා තියෙන කතන්දරේම තමයි. a සමානයි a ධන 1 a සමානයි a ඍණ 1 a සමානයි a multiply by 1 මේ වෙන උදාහරණම එක දාලා කතා කරන්නේ. මෙතන දෙක ගැන කිව්වා. මේකටත් දාලා මේ විදිහට කියන්න. a සමානයි a divide by 1 ඔය විදිහට තමයි එන්නේ. එතකොට මේකටත් දාලව output එක අපිට කෙලින්ම දාගෙන බලන්න පුළුවන්. දැන් මේ මෙතන දාලා තියෙනවා කොහොමද එන්නේ කියලා මේක මම පැහැදිලි කරලා තියෙනවා. එක්සැම්පල් එකක් තියෙනවා මේ තියෙන එකතු කරලා අඩු කරලා වැඩි කරලා එහෙම නැත්නම් බෙදලා. 18 බෙදීම දෙක කීයද කියලා දන්නවා 9යි. 9 වරක් දෙක කීයද කියලා දන්නවා 18යි. 13න් 4ක් අඩු කරපුවම 9යි. 10ට 3ක් එකතු කරාට පස්සේ 13යි කියලා බලා ගන්න පුළුවන්. ඔන්න ඔය විදිහට තියෙනවා assignment operators. ඊට පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් Java assignment operator example adding short. මේකෙදි කියලා තියෙනවා short කියන data type එකට දාලා short a සමානයි 10 short b සමානයි 10යි short a plus b a සමානයි a plus b compile time error because plus 10 plus 10 equal 20 now integer මේකට අදාළව මේ විදිහට ගන්න බෑ කියලා තමයි කියන්නේ compile time error එකක් බලා ගන්න පුළුවන් ඒ කියන්නේ compile time error internally so fine. එතකොට මේකේ කියලා තියෙනවා A වල value එක 10යි කියලා B වල value එකක් 10යි කියලා තියෙනවා. අපි දැන් මෙතන A සමානයි මේ විදිහට ගත්තොත් එහෙම ඔන්න error එකක් බලා ගන්න පුළුවන්. A plus B කියන එකට අදාළව මෙයාගේ 10යි මෙයාගේ 10යි මේ දෙන්නගේ output එක 20ක් එනවා. මේ 20 දැන් මේ A ගේ store කරගන්න ඕනේ. එතකොට compiler එකක් එනවා compile time error because මෙයාගේ value එක 20ක් නිසා මේ විදිහට compile කරගන්න බෑ කියලා.